හරි. දැන් මොකද කියන්නේ? ඉතින් මම මේකට යන විදිය කියලා දෙන්නම්. හරි ඉතින් ඔයාලා අදත් සෙට් වෙලා ඉන්නේ Anytiplk channel එකේ සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ටිකක් අමුතු දෙයක් ගැන. ඉතින් මේකේ Windows update එක අපිට කට්ටියට පොඩ්ඩක් ආතල්ලයක් දෙන්න පුළුවන් වෙන විදිහට අමුතු ආතල්ලයක් තියෙන වීඩියෝ එකක්. ඉතින් අපි ඒකට මුලින්ම ටග් ගාලා ඔන් කරගෙන අපි වෙබ් බ්‍රවුසර් එක මේ වැඩේ කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයාලා වෙබ් බ්‍රවුසර් එක ඔන් කරගෙන ඊට පස්සේ මෙන්න මේ සර්ච් බාර් එකේ ගහ ගන්න ඕන fake Windows update කියලා. හරිද? මේක ඕන වෙබ් බ්‍රවුසර් එකකින් කරන්න පුළුවන්. මම නම් කරේ දැන් Chrome එකේ නෙවෙයි මේකෙන් තමයි. ඊට පස්සේ search එකක් දාගන්න. ඊට පස්සේ මගේ නම් මේ size පොඩ්ඩක් ලොකු ඒවා ගැන හිතන්න එපා. ඊට පස්සේ මෙන්න මේ උඩ මෙනවා එක අපි ඒක ඇතුළට යන්න. ඊට පස්සේ අපිට තියෙනවා Windows 98, Windows XP, Windows Vista, Windows 7, macOS ඒ වගේ හැම එකම Windows 11, 10 ඔය වගේ එක එක වගේ තියෙනවා. මෙන්න මේක සිලෙක්ට් කරගන්නවා. ඔන්න බලන්න වෙන දේ. හරි. මම හිතනවා දැන් මේක ටිකක් මීටර ඇති කියලා සාමාන්‍ය Windows update එකක් යනකොට මේ විදිහට තමයි අපේ PC එක පෙන්නන්නේ. ඉතින් ඔන්න ඔයාලගේ ඔෆිස් එකේ බොසාලාව එහෙම රවට්ටන්න පුළුවන් ආතල්ලයක් ගන්න පුළුවන් වැඩක් මේක. හැබැයි ඉතින් මේක වැරදියට පාවිච්චි කරන්න එපා. කට්ටියට පොඩි නිකන් ෆනි විදිහට මේක පාවිච්චි කරන්න රවට්ටන්න ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න එපා කියලාත් ඉතින් මතක් කරනවා. ඒක ඉතින් ඔයාලගේ වැඩක්. මම ඉතින් මේක ඔයාලට දන්නේ නැති දෙයක් හින්දා හුඟක් අය දන්නේ නැතුව ඉතින් කියලා තමයි මේක පෙන්වුවේ. ඉතින් මේක full screen දා ගන්න ඕනේ. නැත්නම් මේක අපිට බොරුවක් වගේ තමයි පේන්නේ. ඉතින් අපි ඒකට කරන්න ඕන F11 ඔබා ගන්න ඕනේ. දැන් මම F11 කී එක වැඩ කරන්නේ නැහැ. ඒක නිසා මම මේ on screen keyboard එක ගන්නවා. ඒක අරගෙන ඒකේ මම F11 ඔබනවා. හරි. දැන් මොකද කියන්නේ? ඔන්න මං හිතනවා දැන් ඔයාලට ලස්සනට පේනවා ඇති මේක. තනිකරම Windows update එකක් යන සීන් එකක් තියෙන්නේ. ඉතින් දැන් මේක දකින්න ඕන කෙනෙක්ට හිතෙන්නේ මේ කම්පියුටර් Windows update එකක් යනවා කියලා. හැබැයි Windows update එකක් යනවද නැද්ද? මේක බොරු එකක්ද ඇත්ත එකක්ද කියලා දන්නේ අපි විතරයි. ඉතින් මේක ආයපහුව මේකෙන් අයින් වෙන්න ඕන නම් ආයපහුව F11 එහෙම නැත්නම් F11 බටන් එක ඔබා ගත්තාම මේක full screen එක අයින් වෙනවා. ඔන්න දැන් මගේ මේකේ වැඩ කරන්නේ නැහැ. ඒ නිසා මම ආයපහුව F11 ඔබා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වැටෙනවා. ඉතින් මේක හොඳ විදිහට පාවිච්චි කරන්න නරක විදිහට පාවිච්චි කරන්න එපා. නැත්තම් මේක හැමෝම ඔෆිස් වල ඉන්න අය හැම මේක දාගෙන බොසාලට කියයි මගේ මේ Windows update එකක් යනවා අන්නේ වගේ කතාවක්. මේක නොකිය ඉතින් සාමාන්‍යයෙන් මේක යාළුවොත් එක්ක බෙදා ගන්න අතල් වැඩක් විතර ගන්න විතරක් පාවිච්චි කරන්න කියලා ඉතින් මම කියනවා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. අදට සමු ගන්නවා මම නිපුණ දිල්ෂානි.